සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් ඔයාලා මගේ YouTube channel එකට ඉතින් අපි අලුතෙන් වීඩියෝ සීරීස් එකක් පටන් ගත්තා මේ products වල ඇතුළ කොහොමද කියලා ගලවලා බලන්න. ඉතින් අද අපි මේ වීඩියෝ එකේදී ගලවන්නේ මම කලින් ඕපන් කරපු LDRC L15 කියන drone එකට එන remote control එක. ඉතින් මේ remote control එකත් 100%ම වැඩ කරන remote control එකක්. ඔයාලට බලා ගන්න පුළුවන්. රිමෝට් කන්ට්‍රෝල් එක ගලවද්දී අපි ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ බටන්ස් ගැන. ඉතින් මේ බටන්ස් තියෙන තැන්, එතකොට මේ ලිවර්ස් තියෙන විදිය, ඊට පස්සේ මේ ඇන්ටනා එක සෙට් වෙලා තියෙන විදිය, මේ හැම දෙයක් ගැනම අපි සැලකිලිමත් වෙන්න ඕනේ මේකක් ගලවද්දී. එහෙම නැත්නම් අපිට නැවත වතාවක් මේක හයි කරනකොට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. සමහර විට බටන් එකක් නැති වෙන්න පුළුවන්. වැරදි තැනකට හයි කරන්න පුළුවන්. එතකොට මේ රිමෝට් කන්ට්‍රෝල් එක පාවිච්චි කරන්න හැකියාවක් නැතු වෙනවා. ඉතින් ඒක නිසා ඒ ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න. ඊට පස්සේ අපි තවත් සැලකිලිමත් වෙන්න ඕනේ මේකේ බැටරි එක තියෙන තැන. මොකද බැටරි කම්පාර්ට්මන්ට් එකේ ඉඳන් මේකේ මේන් බෝඩ් එකට පවර් එක ගෙනෙන වයර්ස් තියෙනවා. ඉතින් ඔයා මේ රිමෝට් කන්ට්‍රෝල් එක ගලවලා කැලි දෙකකට වෙන් කරනකොට මේ වයර්ස් ගැලවිලා කැඩලා යන්න පුළුවන්. ඉතින් ඒ ගැනත් ගොඩක් සැලකිලිමත් වෙන්න. එහෙමනම් අපි දැන් මේ රිමෝට් කන්ට්‍රෝල් එක ඕපන් කරගෙන බලමු මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා. දැන් අපි මේකේ ස්ක්‍රූ සේරම ගලවගෙන තින්නේ. දැන් මේක අපි ටූල් එකක් මාර්ගයෙන් හරි එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ නියපොත්ත පාවිච්චි කරලා මෙන්න මේ විදිහට මේක හිමීට ඈඩ් කරගන්න. බලන්න දැන් මේ බටන්ස් ගැලවිලා වැටෙන්න පුළුවන්. ඉතින් ඒ තේන දැන් අපි හරියට බලා ගන්නවා. දැන් මේක බොහොම පරිස්සමෙන් හරියට බලලා වෙන් කරගන්න. ඔයාලට පේනවා මම කිව්වා වගේ බැටරි කම්පාර්ට්මන්ට් එකේ නම් යන වයර්ස් දෙක බෝඩ් එකට සම්බන්ධ වෙලා තිනවා. ඉතින් ඒක අපි ගලව ගන්නේ නැතුව මෙන්න මේ විදිහට වෙනවම තියාගන්න පුළුවන්. අපි දැන් ගලවගෙන බලමු මේකේ බෝඩ් එකත් කොහොමද මේකේ රිවර්ස් සම්බන්ධ වෙලා තියෙන්නේ කියලා අපිට එතකොට බලා ගන්න පුළුවන්. හරි දැන් අපි මේකේ ස්ක්‍රූ සේරම ගලව ගත්තා. මේන් බෝඩ් එකේ ඔයාලට තව දෙයක් තියෙනවා පෙන්වන්න. මේකේ ඇන්ටනා එකක් රිමෝට් කන්ට්‍රෝල් එකේ අපිට බලා ගන්න පුළුවන්. නමුත් ඔයාලට බලා ගන්න පුළුවන් ට්‍රාන්ස්මිටර් වයර් එක මෙහාලා මේක ඇතුළට දාලවත් නැහැ. ඉතින් අපිට මේක නැවත වතාවක් සම්බන්ධ කරනකොට අපිට පුළුවන් මේක ඇතුළට මේ වයර් එක දාලා හයි කරගන්න. දැන් මේ මේන් බෝඩ් එකත් බොහොම පරිස්සමෙන් අපි ගලව ගමු. ඉතින් මේක තමයි රිමෝට් කන්ට්‍රෝල් එකේ මේන් බෝඩ් එක. අපිට බලා ගන්න පුළුවන් ගොඩක් බටන්ස් තියෙනවා. ඒ වගේම ලිවර්ස් දෙක මෙතන බලා ගන්න පුළුවන්. මේකත් අපිට මේ විදිහට ගලවලා අයින් කරන්න පුළුවන්. ඉතින් මේ බෝඩ් එකේ අපිට බලා ගන්න පුළුවන් LED light තුනක් තියෙනවා. ඊට පස්සේ ලිවර්ස් දෙක තියෙනවා. ඊට පස්සේ බටන්ස් තියෙනවා මේ ට්‍රිම් බටන්ස්. ඊට පස්සේ අමතර 5 modes වලට අවශ්‍ය කරන බටන්ස් තියෙනවා. රිමෝට් කන්ට්‍රෝල් එක ඔන් වෙනකොට සද්ද එන්නේ මෙන්න මෙතනින්. ඉතින් ওই වගේ දේවල් තමයි මේ මදර් බෝඩ් එකේ අපිට බලා ගන්න පුළුවන්. සාමාන්‍ය මේ වගේ ගානට යන ඩ්‍රෝන් එක රිමෝට් කන්ට්‍රෝල් එක අපිට බලා ගන්න පුළුවන් ඔය දේවල් තමයි. නමුත් මම අර කලින් වීඩියෝ එකේ කිව්වා වගේ DJI වගේ ඩ්‍රෝන් එක රිමෝට් කන්ට්‍රෝල් එකක් ඇතුලේ අපි බැලුවොත් මීට වැඩිය ගොඩක් සංකීර්ණ සර්කිට් ප්‍රමාණයක් සහ බටන් ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. ඉතින් එහෙමනම් නැවතත් අපි මේක තිබුණ විදිහටම හයි කරලා බලමු වැඩ කරනවද කියලා. මේක හයි කරනකොට හරියට මේ බටන්ස් ටික සෙට් කරගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාට රිමෝට් කන්ට්‍රෝල් එකේ සමහර දේවල් වැඩ කරන්නේ නැතුව යන්න පුළුවන්.
මුලින්ම මම ලිවර්ස් දෙක හයි කරගන්නවා. හරියට මේක ඇතුළට මේ බටන්ස් ටික තියාගන්න ඕනේ. නැත්නම් මේ බටන්ස් හරියට ටච් වෙන්නේ නැතුව යන්න පුළුවන්. අපිට මේක හයි කරන්න කලින් වැඩ කරනවාද කියලා මේ බටන්ස් ඔබලා බලන්න පුළුවන්. දැන් අපි මේකේ ස්ක්‍රූ ටික ආපහු තිබුණ විදිහට දාගමු. දැන් අපි පවර් බටන් එක නැවත වතාවක් තිබුණ විදිහට හයි කර ගන්න ඕනේ. ඊළඟට අපි මේකේ ඇන්ටනා වයර් එක මේක ඇතුළට දාගමු. රිමෝට් කන්ට්‍රෝල් එක තිබුණ විදිහට නැවත වතාවක් ඇන ටික දාලා තද කරගන්න තමයි තියෙන්නේ. මතක තියාගන්න අපි අයින් කරගත්ත බටන්ස් නැවත තිබුණ විදිහටම දාගන්න. බලන්න හොඳට මේ එජස් හරියට ෆිට වෙලාද කියලා. මොකද එහෙම නැති වුණොත් සමහර බටන්ස් වැඩ කරන්නේ නැතුව යන්න පුළුවන්. දැන් අපි මේකට බැටරි දාලා බලමු වැඩ කරනවද කියලා. අවුලක් නැතුව වැඩ. අපි ඩ්‍රෝන් එකටත් කනෙක්ට් කරලා බලමු රිමෝට් කන්ට්‍රෝල් එක කනෙක්ට් වෙනවද කියලා ඩ්‍රෝන් එකට. ඉතින් ඔයාලා දකින්න තියෙනම් මේ වගේ ඩ්‍රෝන් එක රිමෝට් කන්ට්‍රෝල් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මේ වීඩියෝ එකත් හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. තවමත් channel එක subscribe කරලා නැත්නම් අදම channel එක subscribe කරන්න. තවත් මේ වගේ වීඩියෝස් ගොඩක් ඉදිරියේදී කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අදත් වීඩියෝ එක නරඹලා ගොඩක් ස්තුතියි. සුබ දවසක් වඩා හැමෝටම. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.